එක දවසක් ඔන්න ක්‍රිස්මස් එකෙන් පස්සේ මේ අපේ ගෙදර තියෙන විදිය තමයි මේ. හරිම මෙසි වෙලා අස්කර ගනුන් නැතුව ඊට පස්සේ සිකුරාදා දවසක හවස මම ඩිසයිඩ් කරා අස් කරනවායි කියලා. මේ අස් කරන්න කලින් තිබුණ විදිය මේ කඩේ ගිහිල්ලා ගෙනාපු බඩු තාම එතන ක්ලොසට් එක අස් කරලා නෑ. බෑග් තැන් තැන් වල මේ බිම අතු ගාලා නෑ. හැමදේම ඔක්කොම මෙසි වෙලා මුළු ගෙදරම ඌමනාවෙන්ම අස් නොකර මම සතියක් ටිකක් නිවාඩු පාඩුවේ හිටියා. සමහරක් වෙලාවට එහෙම මුකුත් නොකර සතියක් විතර නිවාඩුවේ ඉන්න එකත් ඌමනා ජීවිතේට කියලා හිතෙනවා සමහර වෙලාවට. මේ ක්‍රිස්මස් වීක් එකේ ක්‍රිස්මස් එක සතියේ පොඩි ගැදරින්ස් දෙකක් තිබුණා. ඊට පස්සේ ගේ අස් කරලම නැහැ. මේ ගැදරින් දෙකෙන් පස්සේ. මට මේකෙන් ඕනේ ඇත්තටම කෙනෙක්ව මොටිවේට් කරන්න. මෙසි උණ ගෙදරක් වුණත් අස් කළා ඊට පස්සේ ලස්සනට තියාගන්න පුළුවන් කියලා. මුළු අවුරුද්දක්ම වැඩ කරලා අවුරුද්දකටම හම්බෙන නිවාඩුව ක්‍රිස්මස් බ්‍රේක් එක විතරයි. එතකොට මට පොඩි දෙන්නෙක් ඉන්නවා. එතකොට ගෙදර මෙසි වෙනවා. පැයක් අස් නොකර තිබුණත් මෙසි වෙනවා. මේ මෙසි වෙච්ච ගෙදර තමයි. මේ ඇඳුම් තැන් තැන් වල තියෙනවා. ඒකයා ගිහින් ඇවිල්ලා අලුත් ඇඳුම් ටැග් පිටින් ගතපුවා. ටීවී එක දාලා දීලා තමයි ඇත්තටම පටන් ගත්තේ අස් කරන්න. දැන් මේ තියෙන්නේ අස් කරපු ගෙදර. අස් කරලා අතු ගාලා මොප් කරපු. සිකුරාදා රෑ මම අස් කරාට අතු ගෑවා. මොප් කරන්න වැකියුම් කරන්න උන්නේ නැහැ. දැන් මේ වැකියුම් කරලා මොප් කරලා ඔක්කොම කරලා ඉවරනාට පස්සේ මං ටීවී එකේ මොකක් හරි දාගෙන ප්‍රෝග්‍රෑම් එකක් ස්පෙෂලි ලංකාවේ යන එකක් දාගෙන තමයි ඒකේ අස් කරන්න පටන් ගත්තේ. මම මේ ඔයගොල්ලන්ට පෙන්නුවේ මම මේ කාපට් එක වොෂ් කරන්න කියලා හිතන් ඉන්නවා. ඒකේ පොඩි පැල්ලම් දෙකක් තියෙනවා. අර ක්‍රයෝන්ස් වලින් ඇඳලා පොඩි එකේන. ඒක තාම වොෂ් කරේ නැහැ කියන එක තමයි මම පෙන්නුවේ. සමහරට ඔයාලා නොටිස් වෙන්නේ නැතුව ඇති. මේ අර මෙසිවට තිබුණු කෑම මේසේ තමයි මේ ක්ලීන් කරාට පස්සේ මේ ඔක්කොම කවුන්ටර් টොප්ස් ක්ලීන් කරලා ඇප්ලයන්සස් ක්ලීන් කරලා ඔක්කොම අස් කරා. කුණු විසි කරලා මේ ඇත්තටම මේ ස්ටේන්ලස් ස්ටීල් ඇප්ලයන්සස් ඔක්කොම මේ ලික්විඩ් එකකින් ලික්විඩ් එකක් දාලා අර අත් පාරවල් ඔක්කොම මකලා තියෙන මේ මගේ අනිත් කිචන් එක. ඒකත් ඔක්කොම අස් කරලා ක්ලීන් අප් කරා.